ද ස්ටෝරි channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද නපුරෙකුගේ ආදරේ කතාවේ 33 වෙනි කොටස තමයි පටන් ගන්න යන්නේ. ඒ වගේම තමයි ඔයා තාමත් ද ස්ටෝරි channel එක subscribe කරලා නැත්නම් ඔන්න දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ නවකතාව අහන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු කතාව අහන්න. දාර සිටියේ යහන මතට වැඳ වියලට පිට දෙමිනි. වහා යහනට පැනගත් උදර හිස තබා ගත්තේ ඒ දෙපා මතිනි. ඈනිතු සිහෙන් කරගනු දුටුවද ඔහු සිටියේ එය නොදුටු විරසිනි. අයින් වෙන්න. ඒත් ඒ නෑසි විරසට ඔහු අත සඟවා ගත්තේ පිරිගිය කුස මතින්ය. ඊටත් පසු ඇමතූයේ එහි සිට දඟකම්පානා පුතුටයි. මගේ පුතු ඉන්නවද මැනික? අප්පච්චි ආව ඔන්න. මගේ පුතු කෝ? අප්පච්චිව ඇහෙනවද බලමු. ඒත් පවසන්නට හැකිව ගියේ එපමණයි. ඔයා යාට කතා කරන්න එපා. ඒක මගේ අයිතිය දාරා. මොන අයිතියද? කොහෙන් ආව අයිතියක්ද? උදල හිස ඔසවා ගත්තේ වහාමයි. දැනගන්න ඕනේද? අයිතිය ආව හැටි. කැමති තියරියටද නැත්නම් පැට්‍රිකල් කියලා දෙනවටද? අප්පච්චි රෙඩි. අම්මි කියන්න. පැවසූයේ ඇසක් ඉඟි මාරමින්ම ඒ නිතු එවරනම් විසල්ව ගොසිනි. එහෙත් ඊළඟ මොහොතේ ඈ තනන්නේ තමා ඉවතට තල්ලු කර යහනින් පැන ගන්නටයි. සිනා නැගුණේ ස්වරූපය අභියසයි. එහෙත් දුරස් වන්නට ඉඩ දෙන්නට සිතක් නැත. උදුල වහා ඇය මැදිකලේ යහනටයි. උදුල ඔහු මලා සිටියේ විසල් වැති දෙනෙත් දෙසයි. වේවුලන දෙතොල් දෙසයි. ඔයා ආයමත් ඔයාගේ ජරා. ඔහු අහා නැඹරුව ගියේ ඒ වදන් වලකමින්. ඒ දෙතොල් වසා දැමූයේ තම දෙතොල් මතිනි. සිතුවේ තමා රිදවන දෙතොල් අතට පාඩමක් කියා දෙන්නට වූ එවර සිත අකීකරුව ගොසිනි. ඉතින් නෑ තමා ඉවත් කරන්නට තැත් කරුණු දැනුණද, ගෙර වටා ඒ නිය තදවනු දැනුණද, උදුල සිටියේ ඒ ස්පර්ශය අසල සිත නිවා දමමින්. අවසානයේ ඇගෙන් මිදෙද්දී ඒ වත හැරී ගියේ ඉවතටයි. ඒත් ඔහු අහා ඈ හරවා ගත්තේ තමා දෙසටයි. මට මතකයි යා ඉන්නවා කියලා. අනික හැම වෙලාවකම ඔයාට හිතන හැමදේම හරි කියලා හිතන්න එපා දාලා. මිනිස්සු වෙනස් වෙනවා. සිද්ධ වෙන දේවල් හැම තප්පරයකම මිනිස්සුන්ව වෙනස් කරනවා. කළ දේවල් වලට දඩුවම් කරන්න නම් ඕනේ. ඒක කරන්න. ඒත් ඒක දනුවමක් වෙන්න ඕනේ මට විතරයි දාලා. මගේ පුතාට නෙවෙයි. මාව ඔයාගෙන් ඈත් කරලා මගේ පුතාට දඩුවම් කරන්න එපා. මේ කිසිම දෙයකට යා වැරදිකාරියෙක් නෙවෙයි. ඔහු එවර දෙතොල් තද කළේ ඈ නලලටයි. ඉන්පසු ඉවත් වගියේ ඈ නිදහස් කරමින්ය. ආන්ටි උඩමළුවට යමුද හවස? දාරටත් හොඳයිනේ. උතුර පැමිණියේ නෙරුන්ගේ නිවසටයි. සතුට සාමීචයක කෙලවර පවසා ගත්තේ දාරා ඇය සිටින්නේ නිවසටම වී නිසා වෙනි. ඒකනම් හොඳයි පුතා. දුවත් කී හිටියේ රෑ වෙනකන් රුවන්වැලි සෑය ළඟ ඉන්න ආසයි කියලා. ඒත් ඇය තමා පවසන දෑ හා එකඟ නොවන බව විශ්වාසයි. සිහි වූයේ උපායකි. උදල ඇමතූයේ නිම්නාදීය. දුවල ගිහින් අක්කට කියලා එන්න හවස 5 වෙද්දි රැස්ති වෙන්න කියලා. උඩමළු යන්න. ඈ දිව යද්දී ඔහු යලි හැරී ගියේ නිවෙස් හිමිකත වෙතටයි. ලොකු දුවට කොළඹ කැම්පස් එක ඇවිත් තියෙන්නේ පුතා. ආන්ටි ඕනම වෙලාවක ඕනම උදව්වක් හිතේ තියෙන්නේ නැතුව කියන්න මට. මට නතර වෙන්න තැනක් හොයලා දෙන එක සිම්පල්. ඒත් හොස්ටල් එක ඉන්නවා. ඒත් හොස්ටල් ඉන්න එක හොඳයි. ඒත් එළියට යන්න වුණොත් මට කියන්න. මම හොඳ තැනක් හොයලා දෙන්නම්. ඈ වත එවර සිනා කන්දකේ. යාළුවන්ටත් එන්න කියන්න පුතා දවල් කෑමට. ප්‍රතික්ෂේප කරන්නට නොසිතියේ ඒ ඉල්ලීමේ වූ සුහද බවටයි. මිතුරන් නම් මේ අසල තුටුවද්දී උදර පැමිණියේ ඈ සොයාගෙනයි. නිම්නා ඈ උන්නේ දියනා සිටින දාරා හිස සෙතමාත්තු කරමින් ඊකලේ තමාට ලබා දෙන ලෙසයි. උදල අසොන් ගත්තේ දාර විරෝධය පෑවේ එයටයි. ඉඳගන්න දාරා මගේ පුතාට සීතල හැදේ. අම්මි සීතලේ හිටියම. එයා ඔයාගේ නෙවෙයි. යලි එයමයි. එයා මගේ. එයා විතරක් නෙවෙයි. ඔයත් මගේ. ඒ නිසා ඕක කීවතාවක් මෙතුරුවත් වැඩක් නෑ දාරා. බොරුවට මහන්සි වෙන්න එපා. එහෙත් ඈ එවර හෙලන්නේ සුසුමකි. ඔයාට ඕනේ ඔයාගේ අගමැති මාමණ්ඩිට කියලා අපි දෙන්නට ජීවත් වෙන්න තියෙන අයිතියක් නැති කරන්නද? ඒක දූදුල පින් සිද්ධ වෙයි අපිව අතාරින්න. උදල සිනා පෑවේ එයටයි. ඔය ඊර්ෂ්‍යාවද? එහෙම එකක් උනේ නෑ දාරා. පවසා ගත්තද පැහැදිලි කිරීමකට ඉඩ ලබා දෙන්නේ නැත. අර දවස්වල කිව්වේ මට ඒ වගේ තත්වයක් තියෙන ගර්ල් කෙනෙක්ව තමයි ගැලපෙන්නේ. සල්ලි තියෙනවා, ලස්සන තියෙනවා, එහෙම දේවල් ගොඩක්. දැන් ඇයි මේ?
හිතුණද දවසක මම මෙයාව අරගෙන ඔයා ඉස්සරහට එයි කියලා. ඇවිත් ඔයාගේ සුජාත ළමයි ඉස්සරහ ඔයාට අපහාස කරයි කියලා. ඒකද? එහෙම හිතාගෙන නම් මේ දේවල් කරන්නේ. එහෙම ඕනේ නෑ උදුල. මට එහෙම කරන්න ඕන වුණා නම් මං ඒ ගෙදරින් එන්නේ නෑ. ඒ හින්දා බය වෙන්න එපා. මම කවදාවත් මගේ පුතාටවත් නොකිය ඉන්නම් මෙයාගේ තාත්තා කවුද කියන එක. දැන් යන්න. ඇයට මෙතරම් පැවසූ පසුවත් තාමත් සිතන්නේ ඔය ලෙසින්ද. උදුලේ හරවා ගත්තේ තමා වෙතටයි. දාරා කටවහ ගන්නවා. මම මෙහෙන් යනවා නම් ඒ ඔයත් එක්ක. ඔයා කියන්න ඕනේ නෑ. මම මගේ පුතාට එයාගේ අප්පච්චි ගැන කියලා දෙන්නම්. ඒ නිසා විකාර කියවන්න එපා දාරා. ප්‍රශ්නේ නිර්වාණ නම් එහෙම එකක් නෑ. තිබුණෙත් නෑ. සිද්ධ වෙලා ඉවර වෙලා හැමදේම කියව තුවාල පාරන්න එපා. හරි ඒකත් කමක් නෑ. ඒත් මගෙන් ඈතට යන්න හදන්න එපා. ඔහු අත සඟවා ගත්තේ දුහුල් ගවුමෙන් පමණක් වැසී ගිය ඈ නැමද මතිනේ. ඒවා පෙරට වඩා පිරී ගොසිනේ. එහෙත් ඈ තනන්නේ දෑතින්ම තමා තල්ලු කර හරින්නටයි. උදුල දෑතම යැව්වේ ඈ ගත වටාය. ඉන්න දෙන්න දාලා ටිකක් ප්ලීස්. ඔළුව රිදිනව පැලෙන තරමට. ඔහු පවසා ගත්තේ ඈ වදන්නසල සැබෑවටම සිත රිදුන් දුන් නිසා වෙනි. එයාව එක්කන් යන්න අයියා. මම තීරණයක් අරගෙන ඉවරයි. දාර පවසන්නේ තමා හමුවේ උදුල පිළිගන්නා ලෙස ඉල්ලා සිටි ශාමේල්ටයි. ඒත් නංගි බබා එක්ක ඔයා කොහොමද? ඈ සිනා පෑවේ එයටයි. ඒ ගෙදරින් මං එළියට බැස්සේ ඒ අවදානම අරගෙන අයියා. එදා කිසිම හයියක් තිබුණේ නෑ මට. ඉතින් අද මට පුංචි ඉන්නවා. එයා මාව බලාගන්න යාගම දුවෙක් විදියට. මට නංගිලා දෙන්නෙක් ඉන්නවා. අනික මම ඩිග්‍රිය කම්ප්ලීට් කරගන්නවා අයියේ. ඊට පස්සේ ජොබ් එකක් හොයා ගන්නවා. එහෙම වුණාම මටයි පුතාටයි ජීවත් වෙන්න පුළුවන්. කවුරුත් ඕනේ නෑ. ඒත් ඔයාට තාත්තා කෙනෙක් සල්ලි වලට ගන්නද? එයාගේ ඉරණම තාත්තා නැතිව ජීවත් වෙන එක වෙන්නේ නැති. ශාමේල් ඉසසලන්නේ ඒ පිළිනොගන්නා බව පවසන්නටයි. ඒක ඔයාගේ තීරණය නංගි. ඔයාගේ තීරණය යාගේ ඉරණම කරන්න එපා. ඒ ඔයාගේ පුතා. ඇත්ත. ඔයාගේ බඩේ එයා හැදෙන්නේ. ඒත් එයා ඔයාගේ බොන්සායි එකක් නෙවෙයි දාරා. එයාට යාගම ජීවිතයක් තියෙනවා නංගි. ඔයා උදලට කිව්වට ඔයාගේ ජීවිතේ තීරණය කරන්න එපා කියලා ඔයා බබාගේ ජීවිතේට කරන්නේත් ඒකමයි. දාරණිතු තෙත් කරගත්තේ එයටයි. ඒ තමාටද නොයට එනවා නොවේ. ඒත් පැනය වන්නේ ඔහු දිව්‍ය අනතුරේ පෑමට නොහැකි එකයි. මොනවද ඔයා මට කරන්න කියන්නේ? මට බෑ මේ මිනිස්සු එක්ක හැප්පෙන්න. එහෙම දෙන්නනත් ඔයාටත් ඕනේ. ඒ ශාමේල්ලා නවතාගත්තේ වහාමයි. දාරා නංගි උදේ නිර්වාණව මෙඩි කරන්න බෑ කිව්වා. එයා එක නිර්වාණයට වගේම උදුරගේ අම්මටයි අප්පච්චිටයි කියලා තියෙන්නේ. ඔයා දන්නවද මේ තීරණය නිසා උදුරට හැමදේම අතාරින්න උනා කියලා. වයිඩ් ලෝටස් එක අම්මා අප්පච්චි ඒ විතරක් නෙවෙයි එයාලගෙන් ලැබෙන තිබ්බ හැමදේම. ඒ ඌට ඔයාව ඕන නිසා දාරා. ඒ හැමදේටම වඩා ඔයාව වටින නිසා. අනික දුලා මෙහාට ආවේ ඔයා වෙනුවෙන්. මතක තියාගන්න. ඔයාව දකින්නකන් එයා විතරක් නෙවෙයි අපිත් දන්නේ මෙයා ගැන. ඔහු පැවසෝයේ කුසට ඉඟි කරමින්ය. මොකද නැත්තම් ඔයා හිතයි දුලාට ඕන බබා විතරයි කියලා. ඒත් ඇත්ත ඒක නෙවෙයි. මිනිස්සු වැරදි කරනවා දාලා වැරදි නොකරන මිනිස්සු නෑ. ඒත් උදුර දැන් ඔයාට ආදරේ. ඌ විඳවපු හැටි අපි දැක්කා. පනිෂ් කරන්න නම් ඕනේ ඒක කරන්න. ඒත් උගෙන් ඈතට යන්න එපා. ප්ලීස් නංගි. එහෙත් ඈ ඉවරනිතු තෙත් කරගෙනයි. සිත මත වන්නේ ආත්මනුකම්පාවක සලකුණුය. වැදගත් එයාගේ හැඟීම් විතරද මගේ හැඟීම්? නංගි මං ශාමේල් තනුවේ එසේ නොවන බව පවසන්නටයි. එහෙත් ඒ වලකන්නේ අත්ද ඉදිරියට පාමින්ය. එයාගේ හැඟීම් විතරක් වෙන්නේ එයා යාළුවා නිසාද? නැත්නම් ඔයන්ත් හිතනවද පිරිමි කඳුළු ගෑනු කඳුළු වලට වඩා බරයි කියලා? එහෙමද? දාරා අහන්න අයියේ මට බෑ උදුරට ආදරය කරන්න. ආදරයක් නෙවෙයි මට එයාට සමාව දෙන්නවත් බෑ. එයා කළ දේවල් මතක් වෙද්දි මට හිතෙන්නේ මේ ඇඟ ගලවලා පැත්තකට විසි කරලා දාන්න. ඒ තරමට මට මාව අප්‍රසන්නයි. එවරෑ කිවිඳිත්ති ශාමේල් බලා සිටියේ වදනක්කුව නොපවසමින්. ඇය අසාධාරණ නැත. සැබවින්ම ඇය නිවැරදිය. හිතනවද කිසිම කැමැත්තක් නැතුව පිරිමියගේ ඇඟට යට වෙන එක හරි ලේසියි කියලා හිතනවද අයියේ? ඔයාට ඒ හැඟීම තේරෙන්නේ නැහැ. තේරෙනව නම් ඔයා කියන්නේ නැහැ මෙහෙම. නාංගි ඒත් ඇය නවතන හැඩක් නැත. ගැටලුව වන්නේ ඒවදන් අසා සිටිය නොහැකි එකයි. මම මොනා කරන්නද? එයාව දැක්කම හිතට එන පිළිකුල මරණ විදියට මට තේරෙන්නේ නැහැ. එයාව දැක්කම එයා ළඟ විදවපු තරම මතක් වෙන එක නවත්තන්න මට තේරෙන්නේ නැහැ. එයා මාව අල්ලද්දි මේ ඇඟ මටම එපා වෙන එක නතර කරගන්න මට තේරෙන්නේ නැහැ. ඉතින් ජීවිත කාලෙම මම යාගේ ආලුවෙකි සැනසීම වෙනුවෙන් විඳවන්න ඕනද? එහෙමද? මගේ ජීවිතේම ආදරයක් නොහිතන පිරිමියෙක් වෙනුවෙන් මං කැප කරන්න ඕනද?
මම කැමති නෑ එයාට. එහෙම වෙද්දි මගේ ඉස්සරහට ඇවිත් ඒකත් මට දඬුවමක් කරන්න එපා කියලා එයාට කියන්න අයියේ. මොකද ඔය දැනෙන දේවල් එක්ක එයා මගේ ඉස්සරහා ඉන්න එකත් මට දැනෙන්නේ දඬුවමක් ගන්නට හින්දා. ඇය හඬමින් පවසද්දී ශාමීන් බලා සිටියේ වදන් සිරව ගිය මුවින් යුතුවයි. දාර වැරදි නෑ ශාමා. මම කළ දේවල් ළඟ එයාට එච්චර ලේසියට මට සමාව දෙන්න බෑ. එයා කියනවා හරි. සමාව වුණත් ආදරය වුණත් උපදින්න ඕනි හිතේ අඩියෙන්ම. ඒක හිතාමතා ඇති කරගන්න හැඟීමක් නෙවෙයි. අද මම දන්නවා ශාමා. මම හිතුවට මගේ හිතුවක්කාරකම් ළඟ දාර මට ආදරය කරයි කියලා. ඒක හේම වෙන්නේ නෑ. කෙනෙක් බලෙන් අයිති කරගන්න පුළුවන් කෙනෙක්ගේ ඇඟ විතරයි ශාමා. හිත නෙවෙයි. අයිතිවාසිකම් කියන්න පුළුවන් ඇඟකට විතරයි. හිතකට නෙවෙයි. අද මම ඒක දන්නවා. උදර පවසන්නේ පැවසූ සියල්ල අසාහිඳ අවසානියේය. ඒවට මත වන්නේ කලකිරීමකි. එහෙත් ඒ තමා වෙනුවෙන් මිස වෙනුවෙන් නොවේ. දැන් මොකද කරන්නේ දුලා? උදර සුසුමක් කෙරුවේ එයටයි. එයාගේ තීරණය වෙනුවෙන් බලාගෙන ඉන්නවා. ජීවිත කාලෙම උනත් කමක් නැහැ. එයාට ගන්න දෙනවා ශාමා. ඒත් එයා මගේ ඉස්සරහා ඉන්න ඕනේ. ඔහු මොහොතක් ගෙවා දැමුවේ නිහඬවමයි. ඊටත් පසු ඇසිහඬ තිබුණේ නිවි ගොසිනි. ශාම දන්නවද ජීවිතේ පුරාවටම අපි ඕනතරම් බැඳීම් හදා ගන්නවා. ඒත් එහෙම හැදෙන බැඳීම් අතර මිනිහෙක්ට මේ ලෝකේ තමන්ගේ කියලා බය නැතුව කියන්න පුළුවන් එකම බැඳීමයි තියෙන්නේ. ගෑණියෙක්ටත් එහෙමයි. අනික් හැම බැඳීමක්ම අපි මගේ කියලා නෙවෙයි කියන්නේ අපේ කියලා. මගේ අම්මා තාත්තා කියන්න බෑ. ඒ බැඳීම සහෝදරිය අතර බෙදෙනවා. මගේ දරුවා කියන්න බෑ. ඒ බැඳීම බිනිධාරි ස්වාම්පුරුෂයා අතර හරි බෙදෙනවා. මගේ සහෝදරියා කියන්න බෑ. ඒ බැඳීම අනෙක් සහෝදරයන් අතරත් බෙදෙනවා. මගේ කියලා කියන්න පුළුවන් එකම බැඳීමයි කෙනෙක්ට තියෙන ශාමා. ඒ මගේ හස්බන්ඩ්, මගේ වයිෆ් කියන එක විතරයි. ඒ බැඳීමට අයිතිවාසිකම් කියන්න වෙන කාටවත් බෑ. ඉතින් මට මේ බැඳීම බලෙන් නැති කරගන්න බෑ ශාමා. ඒ අයිතිය ගැන කියද්දි මට දැනෙන සැනසීම දාටටත් දැනෙන්න ඕනි. ඒ සැනසීම විඳින අයිතිය මට වගේම එයාටත් තියෙනවා ශාමා. ඉතින් මට හදවතින් මේ විදියට හිතන්න පුළුවන් වුණාට මට ඕනේ ඒ අයිතිය එයාට දෙන්න. ජීවිතේ මගේ කියන්න පුළුවන් එකම බැඳීම. ඒක හදවතට එකඟව කියන්න පුළුවන් තත්වයක එයාව තියන්න. ඒ නිසා මම පැත්තකට වෙනවා. ඒ හිතන මාව පිළිගන්න පුළුවන් දවසක් වෙනකම්ම මම පැත්තකට වෙනවා. ඒ ජීවිතේ මං ඉන්නවද නැද්ද කියන තීරණය තනිකරම යාගේ එකක් වෙන්න ඕනි. ඒ නිසා මං වෙනුවෙන් උනන් තාටට බලපෑම් කරන්න එපා. මෙච්චර දවසක් මං එයාගේ ජීවිතය ඇතුලේ මට ඕන විදියට ඇවිද්දා. ඒක අසාධාරණයි මචං. පට්ට අසාධාරණයි. මට ඒක තේරෙන්නේ දැන්. ශාමීන් මිතුරාගේ උඩ පසෙක අත නවතාගත්තේ ඔහු නමින් දැනෙන පැහැදීම සමගිනි. දොලා අරෝ මෙහෙලු සරත් ඌ මෙහාට ඇවිත්ලු. ඒ කියන්නේ ඌ අපිව ෆලෝ කරනවා. හද ගෙනගත්තේ මෝටර් රථයෙන් දිවා ගායනගේ වදන් අසරයි. උදර වහා පැනගත්තේ ඔහු අසලටය. සීව ගියේ ඈය. තම පුතුය. ආරක්ෂා කළ යුත්තේ ඔවුන්ය. කවුද කිව්වේ? මම නිකමට අද මයිකල්ට ගත්තා. අරගෙන හැව්වා මිනිහා ඉන්න තැන හොයාගත්තද කියලා. ඒ වෙලාවේ මයිකල් කිව්වා සර් බය වෙන්න එපා. ඌ දැන් ඉන්නේ අනුරාධපුරේ මොනවා හරි ගේමකට සෙට් වෙනවා වගේ කියලා. ඕ ෂිට්. ඒ ශාමේලිය. දාරා ශාම දාරා ඌ දාරා ගැනත් දන්නව ඇති. උදර පවසාගත්තේ අප්‍රාණික දෙපා සමග අසුනට බර වෙමිනි. නාංගි වෙහෙ තියන්න බෑ. අර මිනිස්සුන්ට ප්‍රශ්නයක් වුණොත් අපි නිසා. ඒක වෙන්න දෙන්න බෑ ශාමා. ප්ලීස් ශාමා දාරට තේරුම් කරලා දෙන්න වෙනවා. ඒක කරන්න වෙන්නේ උඹටමයි. හොටෙල් එකකට ගේමු මචන්. ඒ ගෙදර තියන්න බෑ. අපි උඩමළුවටත් ගියානේ. ඌ අපිව ෆලෝ කරන නම් දාරව මීටර් වෙලා ඇති. මගෙන් පරිගන්න ඌ දාරට ඇටැක් කරන්න පුළුවන්. යමක් පිරිස යාලි පිටව පැමිණියේ ඈ නිවසටයි. උදල බලා සිටියදී ශාමේල් දිව ගියේ ඈ අසලටයි. තනුවේ ඈට වටහා දෙන්නටයි. Taman සමග පැමිණිය යුතු බව වටහා දෙන්නටයි. දාරා කියන දේ තේරුම් ගන්න වෙනවා ඔයාට. පවසා ගත්තේ ඈ එකඟ නොවන තැනයි. ඇයි ඔයාලා මෙහාට ආවේ? මේ හැමදේම ඊ නිසා. මම සතුටින් හිටියේ මෙහාට වෙලා. ඒත් ඔයාලා ඇවිත් ඒකත් නැති කළා. මගේ බබාට මොන හරි වුණොත් මං සමාව දෙන්නේ නැහැ ඔය කාටවත්. ඔයා මෙච්චර දවසක් කිව්වේ එයාගේ ජීවිතේවත් විශ්වාස නැති කෙනෙක්ට මගේ බබාගේ ජීවිත බාර දෙන්න කියලා දයියේ. ශාමේ සුසුමා කෙරුවේ එයටයි. දාරා මේක මගේ ප්‍රශ්නයක්. දුලාගේ නෙවෙයි. දුලා මේකට අත දැම්මේ මම නිසා. අනික ඒ මිනිස්සයා දන්න කෙනෙක්. ඒවරේ නිහඬයි. ශාමේල් මොහොතක් සිටියේ නිහඬවයි. ඈ සත්‍ය දැනගත යුතුමයි. එදා බදුල්ලේදී ඔයා බේරගත්තේ මේ මිනිස්සයා දාරා මේ එයා. ඒවරේ නේද විසල්ව ගොසිනි. ඒත් එහෙම ඔව් දාරා දවසක් මමත් ඔයා වගේම මිනිස්සෙක් කියලා හිතලා තුවාල වෙලා හිටිය මිනිස්සෙට උදව් කළා.
ඒත් පස්සේ දන්නේ ඒ අන්ඩර්වර්ල්ඩ් කේස් එකක් කියලා. අන්තිමට මම කළ හොඳ මගේ පස්සෙන්ම එලවන්න ගත්තා. දුලා මේකට මැදිහත් වෙන්නේ උන් මගේ නංගිව කිඩ්නැප් කරන්න try කළාම. ඒක දිග කතාවක් දාලා මේ ටික කිව්වේ ඔයාට තේරුම් කරන්න. දාර බලා සිටියාය. එසේනම් මෙතෙක්කල් තමා මිනිමරුවෙකු තැන තබා ඔහු දෙස බැලුවේ පදනම් විරහිතවද. ඔයාට පින් සිද්ධ වෙනවා අපි එක්ක යන්න එන්න නංගි. මොකද මේ මිනිස්සුන්ට ප්‍රශ්නයක් වුණොත් ඒක දරා ගන්න ඔයාට උනත් පුළුවන් වෙන එකක් නෑ. ඒත් ඇය සිටියේ සියල්ල පැටලී ගිය සිතෙනි. දවස් දෙකක් දෙන්න මේ ප්‍රශ්න ඉවර කරන්න. ඒ දවස් දෙක විතරක් අපි එක්ක හොටෙල් එකේ යමු. අවසානයේ එකඟ වූයේ තමා රැක බලාගත් ඔවුන් අනතුරේ හෙළිය නොහැකි නිසා වෙනි. මයිකල් ඇතුළු පිරිසට පැමිණෙන ලෙස ගීත්ම පැවසූයේ වහාමයි. ඔවුන් පැමිණි පසුව පිටව යා හැකිය. මේ තත්ත්වයේ යටතේ ආරක්ෂාවක් නොමැතිව කොළඹ යාමට නොහැකිය. එමෙන්ම උදුලගේ පියා මැදිහත් කරගත නොහැක්කේ දාරා ඈ නිසා වෙනි. සිදුව ඇත්තේ රැවුල සහ කැඳ යන දෙකම බේරා ගැනීමටයි. දැනට ගත හැකි හොඳම විසඳුම ඒකයි. නිවසියන් නිරපරාධයේ ගොදුරක් නොකර මෙයින් ඉවත් වීමයි. උදුල ඔහු එන්කර දුන්නේ තිසාවැව පෙනෙන මායිමේ ඌ කුටියක්ය. දුලා මේක ඉඳී නංගි ඔයාව තනියම තියන්න බෑ. දාරි ඉසසැලුවේ මෙවන් තැනක තනිව හිඳින්නට මනාපයක් තමාටද නොවූ නිසා වෙන්ය. අපි ඉන්නේ පහළ රූම් එකක ඕන වෙලාවක කතා කරන්න. දැන් රෙස්ට් කරන්න නංගි. මිතුරන් පිටව යද්දී ඇය අසුන් ගත්තේ පසක වෙන සෝපාව මතිනි. ඇඳට යන්න දාරා ඇයි මෙතන? උතුර පවසද්දී කිසිත් නොඇසී විරසින් ඇය දෙපා ගත්තේ සෝපාව මතටයි. ඒව යලි ඉදිමී ගොසිනි පිරිමැද ගත්තේ සුසුමක එතිමින්ය. ඒත් තවත් මොහොතකින් දෙපා එසවෙද්දී නිතු ඉවර වූයේ එක්වරමයි. එයි වූයේ උදුලයි තැනුවේ ඔහු අරකන්නටයි. දාරා මේක කරන්න දෙන්න ප්ලීස් මුකුත් කියන්න එපා. එයාටත් මාව එපා වෙයි. එවර ඔහු පවසන්නේ කුසමතටින්ගි කරමිනි. දාරණිතු වසාගත්තේ දෙනටෙයූ පරාජිත පෙනුම අසරයි. කුමන්දෝ හේතුවක් නිසාම ඔහු එලෙස වනු දකින්නට මනාපයක් සිතට නැත. ඔහු රිදවීමට හෝ සිතක් වන්නේ අර අහංකාරය ඔහු තුළ වේ නම් පමණකි. නැතහොත් මෙලෙසවීම අසල නොවේ. උණුදියෙන් දෙපා ඇඟිලිතුඩු පවා තැවෙද්දී ඒ අසර දැනුනේ නිතු නිදිබර වන බවකි. බොහෝ වේලා ගතවන්නට ඇත. අවදි වන විට තමා සිටියේ යහන මතය. උදුර ඔහු සෝපාව මත නින්දකය. කුසගින්නක් දැනෙද්දී අසල උරයක වන පළතුරු කීපයක් ගත්ත පියවර එසෙව්වේ බැල්කනිය මතටයි. තිසාවැව නිර්දියවරෙන් පිරී ගොසිනි. දුරට පෙනෙන රුවන්වැලි සෑය බබරන්නේ කිරිසුදු පැහැයෙනි. ඒ අසරම ජේතවනය හා අභයගිරියය. සැබවින්ම මේ බිම කොතරම් පින්වන්තද. මගේ පුතු අම්මි දවසක ඔයාව මෙතැන්ට ගේන්නම්. මගේ පුතුත් මේක නම් බලන්න ඕනෙ මැනික හරියට හීනයක් වගේ. ඇය පවසාගත්තේ කුසමත තබාගත් අත්යනි. ඒත් සිටිය හැකිව ගියේ තවත් මොහොතක් පමණි. විවර වූ බැල්කනි දොරින් එබී සුදුමැලිව ගියවත ඔහුගේය. තමා දෙක එන්නතු සැනසීම පුරවා ගනු ඇය බලා සිටියේ හදිසියේ කළ කඩා වැදීම අසල ගල් ගැසී ගිය නෙතෝයේ ඔහු මතවන නිසා වෙනි. දාරා මෙතන ඉන්න එපා අපි ඇතුළට යමුද? ඇය බලා සිටියේ ඒට හේතු දකින්නටයි. මෙතන ඉඳන් හරි රේසියෙන් අපිව එම් වෙන්න පුළුවන්. අනික අපි ඉන්න රූම් එක හොයාගන්නත් පුළුවන්. ඒකයි. දාර වහා නැගිට ගත්තේ අසරයි. බියක් දැනුනේ තමා ජීවිතය අවදානමක දැමුව බව වැටහි ගිය නිසා වෙනි. කාමරයට පැමිණියේ දිවගෙනයි. දෑතම නතරව තිබුණේ කුස මතින්ය. බය වෙන්න එපා. ඒත් ඒ අසර සැනසෙන සිතක් නැත. ඔයා නිසයි මේ හැමදේම. ඇයි මාව හොයන් ආවේ? මගේ පුතාට මොනවා හරි පවසා ගත්තේ වෙවුලමින්. ඒත් ඌ නැවී ගියේ ඇය මතටයි. එහෙම වෙන්නේ නෑ. එහෙම වෙන්න දෙන්නෙත් නෑ. මගේ ජීවිතේදී හරි මම මෙයාව පරිස්සම් කරනවා. ඒ නිසා මෙච්චර බය වෙන්න එපා දාරා. ඒක මගේ පුතාට හොඳ නෑ. ඔහු ඒ අත් ළමද මතින් තබා පවසද්දී ඒ වහා තල්ලු කර හැරියේ ඉවතටයි. ඊටත් පසු වැතිරගත්තේ යාන පසකින්ය. ඒත් ඔහු තවමත් තමා අසරයි. දාරණිතු වසාගත්තේ එයටය. කන්න කැමති දෙයක් බලලා කියන්න. මම වොෂ් එකක් දාගෙන එන්නම්. ඔහු ඉවත්ව යද්දී මෙනුපත වෙත නෙතුගෙන ගියේ ආහාර අවසි බවට කුස කරන අරගලිය නිසා වෙනි. සන්ධ්‍යාවම ගෙවුනේ කාමරය තුලමයි. මයිකල්ලා තව පැයකින් විතර මෙහි ඉඳි. අද රෑ නොයා හෙට දවල් යමු.
අපි මිනිස්සු ගැවසෙන වෙලාවක් පාවිච්චි කරන එක හොඳයි. ඇතුළට දැම්ම නිසා මිනිහා ඉන්නේ තරහෙන්. මොනව කරයිද කියලා ෂුවර් නෑ. සත්තුනේ උන්. ගේත්ම පවසද්දී දාර අසා සිටියේ කළ යුතු දෑ සිතාගත නොහැකිවයි. තමා කළ යුත්තේ කුමක්ද? ඔවුන්නා පිටව යාමද? ඒත් ඒට මනාපයක් නැත. යලි උදරහා එක් නිවසක නිවිසීමට සිතක් තමාට නැත. ඈ සිතන්නේ ඇසෙන කතාබහ අතර සිරව යමින්ය. නංගිට තුලා එක්ක ඉන්න වෙනවා. මේ මිනිස්සයා යුග සෙට් එකේ දෙතුන් දෙනෙකුයි ඇතුළට දානකම්. ඒ නිසා අපි එක්ක යමු. සියල්ලෝම පැමිණ සිදු කර ඇත්තේ තම සැනසීම අහිමි කිරීමයි. දැනුනේ අප්‍රසාදයකි. කිසිත් නොපවසා ඇය නාන කාමරයට වැදී ගියේ තනිව හිඳ හෝ මේ සිත නිවීමේ අදහසිනි. ඇය යලි එයින් පිටව පැමිණියේ ඔවුන් නික්ම ගිය පසුවයි. මම කොෆි ඕඩර් කළා. ඒව කමක් නැද්ද? නැත්තම් වෙන මොනවා හරි? එයට පවා පිළිතුරු දීමට සිතක් නැත. දාර යහන මත වැතිර ගියේ නිහඬවමයි. ඔහු මොහොතක් තමා දෙස බලා හිඳිනු දැනුණද ඈ නිතු වසාගත්තේ සිතුවිලි බලකොට තම සැනසුම උදුරාගත් කෝපය සමගින්ය. මිනිත්තු ගණනක් ගෙවෙන්නට ඇත. යලි නිතු විවරව ගියේ දොර මත තබන විධානයක හඬ සමගින්ය. ඔහු ඔය ඇනෝම් කළ ඒවා වන්නට ඇත. සිතුවේ ඔහුම දොර විවර කරනු ඇති බවයි. ඒත් හරවාගත නිතු මතින් විපරම් කළද ඔහු කාමරයේ නැත. දාර සුසුමක් කෙරා නැගිට ගත්තේ තාමත් දොර මත තබන විධානය අභියස බලා සිටිය නොහැකිවයි. ඉදිරියේ ඌයේ හොටල් සේවකයෙකි. දුටුවේ ඒ රාජකාරී ඇඳුම පමණකි. යලි හැරී පැමිණියේ යහන වෙත එන්නටයි. පසුපසින් දොර වැසී යද්දී හැරී බැලුවේ නුහුරුවට ඇසි හඬක් සමගින්ය. එහෙත් ඈ නිතු විසල්ව හදවත නතරව ගියේ තමා වෙත දිගුව ඇති ගිනි අවියක දර්ශනය නිසා වෙන්ය. ඇය කෑගසා වකුටුව ගියේ කුස බේරා ගන්නටයි. හදවත තිබුණේ නැවතී ගුසිනි. තම පුතු එක්වරට සියවරක් තමා මිය ගියද කම් නැත. එහෙත් තම පුතු ඔහු මෙලව දැකිය යුතුය. කුසම දෑතින්ම බදාගත් තප්පරයේ සිටී ගිය එකම සිතුවිල්ල එය පමණයි. නැවී ගියේ එය ආවරණය කර ගන්නටයි. ගෙනියවේ ක්‍රියාත්මක වෙන හඬ හවන්පත් සිදුරු කරද්දී දැනුනේ හදවත දහසක් පලා හෝරා දැමූ විරසින්ය. එපමණකි දැනුනේ රෝම අඳුරු වෙන බවකි. ඔන්න ඉතින් මෙන්න මේ විදියට තමයි අදට කතාව නිමාවට පත් වෙන්නේ. ඉතින් ඔයාට මොකද හිතෙන්නේ? ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් අපි හෙට රාත්‍රියේ 8ටත් The Story channel එක පැත්තෙන් මුණ ගැසෙමු. මාව ආදරෙන් අහන් ඉදියට ඔයාලට ගොඩක්ම ස්තුතියි. සතුටින් පරිස්සමින් ඉන්න. සුබ රාත්‍රියක් වේවා.